අයිබෝන් ඉතින් TechRight එකේ YouTube channel එකට ඔයාලව අයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් Daraz කියන්නේ මේ දවස්වල ගොඩක් හැමෝම online shopping වලට තෝරගන්න platform එකක්. ඉතින් Daraz කියන්නේ ලංකාවේ දෙයක් නිසා හැමෝම ගොඩක් දේවල් order කරන Daraz එක තෝරගන්නවා. ඉතින් electronic items වලින් නම් ගොඩක් දේවල් Daraz එකේ මෙයාලා දීලා තිනවා. ඉතින් ගොඩක් electronic items වගේ දේවල් Daraz එකෙන් ගෙන්නද්දී electronic items ඒවා kitchen items ඒවා වගේ හැමදේම Daraz එකෙන් order කරද්දී ඒවා සමහර ඒවා damage වෙලා ඔය වගේ දේවල් එලා තියෙනවා. ඉතින් අද වීඩියෝ එක බලවලොත් ඔයාලට අනිවාර්යෙන් damage වෙච්ච දෙයක් order කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අද මම ගෙනල්ලා තියෙනවා පොඩි tips ටිකක්. ඉතින් මේ ටික follow කරොත් ඔයාලට damage නැති ඕනේ item එකක් ගෙන්නා ගැනීමේ හැකියාවක් තියෙනවා. මේ වීඩියෝ එකට යන්න කලින් අනිවාර්යෙන් මගේ channel එක subscribe කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එක press කරන්න. එහෙනම් ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයාලට මුලින්ම තියෙන Daraz එක තෝරගෙන Daraz එක open කරගෙන ඔයාලට ගන්න ඕනේ item එක search කරගන්න. ඉතින් මේ විදිහට headphone කියලා search කරගත්තට පස්සේ ගොඩක් items බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මෙතන filter කරගන්න. ඉතින් මම මේ විදිහට brand එක fan tag දෙනවා. fan tag දුන්නාට පස්සේ මේ වගේ items ගොඩක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයා හොයන price එකට මෙතනින් brand එකක් කියන්නේ ඔයා හොයන price එකට මෙතනින් item එකක් තිබ්බොත් අනිවාර්යෙන් ඒක උඩ press කරන්න මතක තියාගන්න. මම ඉතින් 2000ක විතර price එකකට headset එකක් හොයනවා නම් අනිවාර්යෙන් මම මෙන්න මේක press කරගන්නවා. ඉතින් ඊට පස්සේ මේ විදිහට headset ගොඩක් එනවා. ඉතින් ඊට පස්සේ මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මේ item එක. ඉතින් ඊට පස්සේ මෙතන ඔයාලට පුළුවන් previews ටික scroll කර කර බලන්න. ඉතින් මේ previews වලනොත් ඔයාලට අදහසක් ගන්න පුළුවන් item එක හොඳයිද වගේ දේවල්. ඊට පස්සේ මෙතන තියෙනවා reviews and ratings. ඉතින් මෙතන rating කියන්නේ මෙතන මේ stars 5ක් දීලා දිනවා. ඒවා තමයි ratings කියන්නේ. ඒතකොට reviews කියන්නේ මෙතන දාලා තියෙනවා මෙයාලා review එක is I was unable to take the picture of the packing ඔය වගේ ලොකු review එකක් දාලා තියෙනවා. ඉතින් ඔය පැක්ක තේරුම් අරගත්තාට පස්සේ ඔයාට මේ item එක ගන්න පුළුවන්. ඉතින් මේ item එක buy කරගන්න ඔයාලට හිතනවනේ ඉතින් ඔයාලට buy කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් මෙන්න මේ reviews and ratings වලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඊට පස්සේ අපි බලමු මෙන්න මේකේ seller. ඉතින් මේක seller තමයි මෙන්න මේ best buy shop new කියලා තියෙනවා. ඉතින් මෙතන මේ visit store ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන followers like 10 කට වඩා ඉන්න ඉතින් 95ක් positive seller ratings තියෙනවා. ගොඩක් හොඳ seller කෙනෙක්. ඒ නිසා ඔයාලට බය නැතුව දෙයක් මේ seller ගෙන් order කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකේ price එක බලා ගන්න. ඉතින් price එක ගොඩක් අඩු නම් ඒකත් buy කරන්න එපා. මොකද fake දෙයක් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලා price එක සාමාන්‍යයෙන් Google එකේ search කරලා online කියන්නේ ගොඩක් international platform එකකින් හොයාගන්න මේක price එක මේ වගේ ගාණක් නම් වෙන්නේ. ඉතින් ඔයාලට අනිවාර්යෙන් order කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ගොඩක් අඩු price එකක තියෙන භාණ්ඩයක් නම් order කරගන්න එපා. හොඳ brand එකක් වුණත් මොකෝ එක fake item එකක් වෙන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පුළුවන් YouTube එකට ගිහින් headset reviews කියලා search කරාට පස්සේ ඕනේ headset review එකක් බලා ගන්න. ඉතින් මේ විදිහට headset review කියලා search කරගන්නවා. ඉතින් මේ විදිහට headset review කියලා search කරගත්තට පස්සේ headset ගොඩක් එනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ reviews බලලා වුණත් හොඳ headset එකක් order කරගන්න. headset එකක් වේවා නැත්නම් වෙන item එකක් වේවා ඕන දෙයක් order කරගැනීමේ හැකියාවක් තියෙනවා. මේ විදිහට YouTube tutorials වගේ දේවලුත් බලලා ඉතින් ඔයාලට පුළුවන් මේ ටික හොඳයි නම් අනිවාර්යෙන් මගේ channel එක subscribe කරන්න. ඉතින් subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක press කරන්න. ඒ වගේම bell icon එක press කරද්දී all කියන option එක දාලා තියාගන්න. ඒ වගේම video එකට like එකක් දාගෙන යන්න නොදන්න යාළුවන්ට බලන්න video එක share කරන්න. අපි Instagram, Twitter follow කරන්න. එහෙනම් ඉතින් අදට මම යනවා මම යෙහෙන් පනාගොඩ.